චැලෙන්ජ් එකක් තියෙනවා ගමුද කට්ටිය? වැඩි වෙලා වතුර යට ඉන්න එක්කෙනාට මේ 5000 දෙනවා. සෙට් එකෙම ඉන්න. මට නම් බෑ අම්බෝ. <laughs> අන්තිමට එන එක්කෙනාට තමයි හම්බ වෙන්නේ 5000. හැබැයි කවුන්ට් කරද්දි කට්ටියම ඇතුළට යන්න ඕනේ. කො යනවා? ඔයත් එන්න අයියේ. ඔයත් එන්න. මල්ලි එනවා. පොඩි ගේම් එකක්. හොර කරන්න බෑ. කවුන්ට් කරාම රක් ගාලින් යන්න ඕනේ ඔක්කොම වෙලා. පස්සේ යන්න බෑ. මැරෙන්නේ නෑ උඩ වරෙන්. ඇයි? හරි දිනුම වැඩි කරනවා 10000ක් දෙනවා. එන්න. මල්ලි එනවා. චාන්ස් එක බලමු. හුස්ම ගන්න බැරි නම් උඩට එන්න තියෙන්නේ. කොහොම යන්න මල්ලි යනවා. කොහොම එනවා බයිනවා කොල්ලෝ දැන්. හරිද? ආයිමත් උඩට ආවට පස්සේ යට යන්න බෑ. ඔයගොල්ලෝ බලන්න මල්ලි. මේගොල්ලෝ විනිශ්චය මණ්ඩලේ. කට්ටිය රෙඩිද? 1 2 3. කෙනෙක් ආවා. දෙන්නයි තුනයි හතරයි පහයි හයයි අටයි අටයි මැරෙයිද උන් දෙන්න? දෙන්න එක ළඟනේ අල්ලන් ඉන්න. ආ දෙන්න. අල්ලන් ගියාම කවුද දන්නේ නැහැ කියලා දැක්කේ නෑ. නියමයි නියමයි නෑ. බෝතලයක් ගන්න පුළුවන් එන. එන ජය වේවා. එන්නම් ආ සෙට් එක. හරි ඕකේ ඕකේ..